නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස පුනච්ච පරං භික්ඛවේ භික්ඛු අභික්ඛන්තේ පටික්ඛන්තේ සම්පජාන කාරී හෝති ආලෝකිතේ විලෝකිතේ සම්පජානකාරී හෝති සමිඤ්ඤිතේ පසාරිතේ සම්පජානකාරී හෝති සංඝාටි පත්ත චීවර ධාරණේ සම්පජානකාරී හෝති අසිතේ පීතේ කායිතේ සායිතේ සම්පජානකාරී හෝති උච්චාර පස්සාව කම්මේවා සම්පජානකාරී හෝති ගතේ තිතේ නිසින්නේ සුත්තේ ජාගරිතේ භාසිතේ තුන්හි භාවේ සම්පජානකාරී හෝති ඉති අජ්ජත්තං වා කායේ කායානුපස්සී විහෙරති බහින්දාවා කායේ කායානුපස්සී විහෙරති අජ්ජත් බහිද්දාවා කායේ කායානුපස්සී විහෙරති සමුදය ධම්මානුපස්සීවා කායස්මින් විහෙරති වය ධම්මානුපස්සීවා කායස්මින් විහෙරති සමුදය වය ධම්මානුපස්සීවා කායස්මින් විහෙරති අත්තිකායෝ තිවාපනස්ස සති පච්චුපත්තිතා හෝති යාවදේව ඥානමත්දාය පතිස්සති මත්තාය අනිසිතෝච විහෙරති නචකින්චි ලෝකේ උපාදීයති ඒවම්පි භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහෙරති තුන් ලෝකාග්‍ර වූ අරහත් වූ දස බලධාරී සර්වඥ බුදුපියාණන් වහන්සේට අපගේ උත්තම නමස්කාරය වේවා කියලා සාදු කියන්න. තුන් ලෝකාග්‍ර වූ අරහත් වූ දස බලධාරී සර්වඥ සම්බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරන්නට යෙදුන නෛර්යානික වූත් පරම ගාම්භීර වූත් සී සද්ධර්ම රත්නයට අපගේ උත්තම නමස්කාරය වේවා කියලා සාදු කියන්න. තුන් ලෝකාග්‍ර වූ අරහත් වූ දස බලධාරී සර්වඥ සම්බුදුරජාණන් වහන්සේගේ අවුරස පුත්‍ර බඳු අෂ්ටාර්ය පුජ්‍යල මහා සංඝරත්නයට අපගේ උත්තම නමස්කාරය වේවා කියලා සාදු කියන්න. මෙම විහාරස්ථානයේ විහාරාධිපති පරම පූජනීය පින්වත් නායක ස්වාමින් වහන්සේ ප්‍රධාන පූජනීය වන්දනීය මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාකාමී පින්වත්නි සම්මා සම්බුදු පියාණන් වහන්සේලා ලෝ පහළ වෙලා උන්වහන්සේලාගේම ඥාණයෙන් අවබෝධ කරගන්න උන්වහන්සේලාම දෙව් මිනිස් සත්වයාට හිත පිණිස සැප පිණිස අනුකම්පාවෙන් දේශනා කොට වදාරන ශ්‍රේෂ්ඨ ධර්ම දේශනාව අතර අන්තර්ගත වෙන ඒකායන නිවන් මඟ හැටියට වදාළ
බුදුරජාණන් වහන්සේ ගුරුතන්හි තබා සලකන ඒ සතර සතිපට්ඨාන භාවනා මාලාව තමයි ඒ වැඩසටහන් පෙළක් වශයෙන් සතර සතිපට්ඨානය අපි ප්‍රගුණ කරගෙන යන්නේ. මීට කලිනුත් මේ වැඩසටහන දින දෙක ගානේ මාස දෙකක් පැවතුණා. දැන් මේ 3 වෙනි මාසේ අද හෙට දෙදින තුල ප්‍රගුණ කරගෙන ආපු ධර්මතාවය වඩාගෙන ආපු ධර්මතාවය අකණ්ඩව ඉදිරියට දියුණු කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. පින්වත්නි, මේ බුද්ධ ශාසනයේ අනුපිළිවෙල ගමන් මාර්ගයක් තියෙන්නේ. ඒකට කියනවා අනුපුබ්බ සික්ඛා, අනුපුබ්බ කිරියා, අනුපුබ්බ පටිපදා කියලා. අනුපුබ්බ සික්ඛාව කියලා කියන්නේ පිළිවෙල වූ ශික්ෂණය, පිළිවෙල හික්මීම කියන අර්ථයයි. අනුපුබ්බ කිරියා කියලා කියන්නේ පිළිවෙල ක්‍රියාව, කළ යුතු දේ. අනුපුබ්බ පටිපදා කියන්නේ පිළිවෙල මාර්ගය නැත්නම් පිළිවෙල ප්‍රතිපදාව කියන අර්ථයයි. එතකොට පින්වතුනි, මේ ලෝකේ ඕනම දෙයකට තියෙන අනුපිළිවෙල ගමනක්. දැන් අපි යම් දෙයක් ඉගෙන ගන්නකොට ඒ ඉගෙන ගන්න දේ මුලින් ඉඳලා තමයි ඉගෙන ගන්නෙ. තනින් තන අතරින් පතර ටික ටික ඉගෙන ගත්තාට ඔහුට ඒ අවබෝධ එන්නේ නැහැ. අපි හිතමු අපි භාෂාවක ඉගෙන ගන්නවා කියලා. එතකොට මේ භාෂාවේ මුල අක්ෂර මාලාවේ ඉඳලම ඉගෙන ගන්න ඕනේ. එහෙම ඉගෙන ගත්තොත් තමයි ඔහුගේ දැනුම පරිපූර්ණ වෙන්නේ. එහෙම නැතුව තැන් තැන් වලින් ටික ටික ඉගෙන ගන්න ගියාම ඒක ඔහුට පැටලෙනවා. හරියට ඒ සම්බන්ධව දැනගන්න බැරි වෙනවා. අනුපිළිවෙල මාර්ගයක්. බලන්න, ඉගෙනීම කියන එක ගත්තාම සාමාන්‍යයෙන් දරුවෙක් ලදරු පාසලෙන් ඇතුල් වුණාම අවුරුද්දෙන් අවුරුද්ද පිළිවෙලට තමයි යන්නේ. එහෙම පිළිවෙලකට ගිහිල්ලා තමයි ශිෂ්‍යත්ව විභාගෙ ලියනවා, සාමාන්‍ය පෙළ ලියනවා, උසස් පෙළ ලියනවා. ඊළඟට තමයි උපාධිය දක්වා යන්නේ. සරසවි අධ්‍යාපනයේ දක්වා යන්නේ අර මුලින් ඉඳලා පටන්ගෙන. කෙනෙකුට මුලකුත් නැහැ, මැදකුත් නැතුව එක පාරට යනවා එයා උසස් පෙළ ලියන්න. එහෙම නැත්නම් එයා යනවා උපාධියට ලියන්න. පුළුවන් ද කරන්න? කරන්න බෑ. ආන්ගේ වගේ තමයි මේ ධර්මයත් මුල ඉඳලාම ප්‍රගුණ නොකොට මැදින් දියුණු කරන්න සූදානම් වුණාට බෑ. විශේෂයෙන්ම මේ කියන කතාවේ අර්ථය මේ වැඩසටහනේ අකණ්ඩව මුල ඉඳලාම සම්බන්ධ වෙලා ඉන කෙනෙකුට තමයි තේරෙන්නේ. මුල වැඩසටහන් වලට නෑවිත් මේ හරි මැදට එනකොට ටිකක් අමාරුයි තේරුම් ගන්න. හැබැයි මහා බුද්ධි මට්ටමක් තියෙනවා නම් බැරි වෙන්නේත් නැහැ. ඉතින් කොහොම නමුත් අනුපිළිවෙල මාර්ගයකට යන්න තියෙන්නේ.
ඒක තමයි බුදුරපියාණන් වහන්සේ මේ අනුපුබ්බ සික්ඛා අනුපුබ්බ කිරියා අනුපුබ්බ පටිපදා කියන ගමන් මාර්ගයට අනුව වදාළේ. මුලින්ම තියෙන්නේ නිවන අරමුණු කරගෙන යන්ට ආරම්භ කරපු කෙනා මුලින්ම කරන්නේ අනුපිළිවෙල ශික්ෂණය හදාගන්න එක. තමන්ගේ වචනය සංවර කරගන්න එක. තමන්ගේ ක්‍රියාව සංවර කරගන්න එක. විශේෂයෙන්ම පෙන්නනවා කායවාචානං සමෝදානං සීලං කියලා. කයේ වචනේ සංවරකම තමයි සීලය කියන්නේ. එනම් මේ ශාසනයේ අනුපුබ්බ සික්ඛාව හැටියට කියන්නේ පිළිවෙල වූ සීලය. සීලය වුණත් පිළිවෙලක් තියෙනවා. පන්සිල්, ආජීවාෂ්ටාංග සිල්, අෂ්ටාංග උපෝසත සිල්, නවාංගම උපෝසත සිල්, ගහට දස සිල්, ඊළඟට සාමණේර සිල්, දස සිල්, ඊළඟට උපසම්පදා සිල්, අන්න ඔය වගේ අනුපිළිවෙල මාවතකට තමයි යන්නේ. මුල ඉඳලා මේවා ප්‍රගුණ කරගෙන ඉන්න ඕන. පින්වතුනි අපිට නිවන් දකින්න හරියටම පංචශීලෙම ප්‍රමාණවත්. පන්සිල් පද පහවත් හරියට අපි ආරක්ෂා කළොත් අපට නිවන් දකින්න මැති. හැබැයි ඒ ටිකවත් නැත්තම් බෑ. ඉතින් ඒක නිසා මුලින්ම සීලය හොඳින් හදා ගන්නට ඕන. අනුපුබ්බ සික්ඛාව. ඊළඟට තමයි යාට අනුපුබ්බ කිරියා වශයෙන් පෙන්නපු සමාධිය දියුණු කරන්න. අනුපුබ්බ කිරියාව කියන්නේ සමාධියට. ඉතින් සමාධිය වැඩි වීම සඳහා යා යුතු ගමන් මාර්ගයක් තියෙනවා. ආන්ගේ ගමන් මාර්ගයේ අනේකට අනුපුබ්බ කිරියා අනුපුබ්බ ක්‍රියාව කියලා පෙන්නනවා. දැන් අපි දන්නවා සිතේ සමාධියක් උපදවා ගන්න එක ලේසි පහසු වැඩක් නෙවෙයි. ඒ සඳහා වීරිය අවශ්‍යයි, සතිය අවශ්‍යයි, ශ්‍රද්ධාව අවශ්‍යයි, ප්‍රඥාවත් අවශ්‍යයි සමාධියකට යන්න. ඊළඟට සමාධිය පරිපූර්ණ වුණායින් පස්සේ තමයි අනුපුබ්බ පටිපදා කියන පිළිවෙල ගමන් මාර්ගය. ඒ කියන්නේ ඒකායන නිවන් මඟ වඩන්න තියෙන්නේ සමාධියෙන් පස්සේ. ඒකට කියනවා පටිපදාව කියලා. පටිපදාව තියෙන්නේ ඒකායන නිවන් මඟ, ඒ වඩන්න තියෙන්නේ සමාධියෙන් පස්සේ. මොකද සමාධියත් ලෞකික නිසා. සීලය කොහොමත් ලෞකිකයි. බුදුන් වහන්සේ ලෝ පහළ වෙන්න පෙර හිටපු පිරිස සිල්ලතුන් හිටියා. සමාධිමතුන් හිටියා. ප්‍රඥාවන්තෙන් හිටියේ නැහැ. ඉතින් ලෝකෝත්තර වූ ප්‍රතිපදාවට යන්න පෙර ලෞකික වූ මේ කාරණා දෙක සම්පූර්ණ කොට තියෙන්න ඕන. අනුපුබ්බ ශික්ෂාවයි අනුපුබ්බ කිරියාවයි. ඉතින් සීල නැත්තම් පින්වතුනි එයාට සුගතියවත් උපදින්න බෑ. මේ දුස්සීලකම කියන්නේ මහා නපුරක්. ඔබ දැකලා තියෙනවා මේ ලෝකේ ඉන්න මිනිස්සු සමහරුන්ගේ අතපය නැහැ. ඇස් දෙක මන්දයි. සමහරු බිහිරි. සමහරු මන්ද බුද්ධිකයි. සමහරුන්ගේ විකෘති ශරීර කළුම කලොයි. මහාතයි. නොයෙක් දුක් පීඩන විඳින මිනිස්සු ඉන්න අපි දැකලා තියෙනවා. සමහරුන්ගේ හැම වෙලේම මුළු ඇඟ පුච්චනවා වගේ වේදනාවන්, රෝගාබාධ හැදිලා.
සමහරුන්ගේ පපුව පලලා බයිපාස් වගේ ඔපරේෂන් කරනවා. බඩ පලලා ඔපරේෂන් කරනවා. සිහිය නැති කළා හිස් කබල පලලා ඔපරේෂන් කරනවා. සමහරුන්ගේ නොයෙක් විදිහේ දැන් ඇට කටු වල ඔය දනිස් පොල් කටු එහෙම ගෙවෙනකොට දානවා ප්ලාස්ටික් ඒවා නේ. ඉතින් ඔන්න ඔය වගේ මිනිස්සු ඉන්නවා. කන්ට නැතුව බොන්ට නැතුව අඳින්ට නැතුව වහිනකොට ගේ තෙමෙනවා. වැස්ස වැඩි වෙනකොට මොකද කරන්නේ? ගම් වතුර ඇවිල්ලා ගේ භාගයක් වැහෙනවා. එම නැත්තම් නාය යනවා. අවුරුදු ගානක් දුක් විඳලා වෙහෙස මහන්සි වෙලා ණයත් අරගෙන හදපු ගේ නායට ගියා. නේ? ඉතින් ඔන්න ඔය වගේ දුක් විඳිනවා. ඊළඟට තිරිසන් සත්තු වෙලා අනේක විද දුක් විඳිනවා. ප්‍රේතයින් වෙලා ඊටත් වඩා එහාට දුක් විඳිනවා. අසුරයනු දුක් විඳිනවා. ඊටත් වඩා නිරේ දුක් විඳිනවා. පින්වතුනි මේ අපි ඉන්න පෘථුවිය ඉඳලා හරියටම යොදුම් 15000ක් යටට යනකොට තියෙනවා ප්‍රථම මහා නිරය. මොකද්ද? සංජීවය. සංජීවයේ ඉඳලා යොදුම් 15000කට යටින් සංඝාතය. සංඝාතේ ඉඳලා යොදුම් 15000කට යටින් රෞරවය. රෞරවයේ ඉඳලා යොදුම් 15000කට යටින් මහා රෞරවය. මහා රෞරවයේ ඉඳලා යොදුම් 15000කට යටින් තාපය. තාපයේ ඉඳලා යොදුම් 15000කට යටින් ප්‍රතාපය. ප්‍රතාපයේ ඉඳලා යොදුම් 15000කට යටින් අවීචිය. ඔන්න එතකොට මහා නිරේවල් තියෙන 8ක්. ඒකට කියනවා අටමහා නරකය කියලා. එතකොට මේ පෘථුවියේ ඉඳලා යොදුම් 15000ක් යටට ගිය තැන සංජීව නිරේ තියෙනවා. මේ සංජීව නිරේ ස්වභාවය කියනවා කොහොමද? හතර පැත්තෙම බිත්ති යකඩ තහඩු. යකඩ තහඩු වලින් තියෙන යටත් යකඩ තහඩුවක් උඩිනුත් වැහිලා තියෙන යකඩ තහඩුවක් ඇති පෙට්ටියක් කියනවා. එක පැත්තක ඉඳලා අනිත් පැත්තට දුර යොදුන් 100ක් කියනවා. එතකොට මේ යකඩ ඔක්කොම අඟුරු වෙලා තියෙන්නේ කියනවා. දැන් මේ පෙට්ටිය ඇතුලේ තනිකර ගිනි දැල් පිරී තියෙන්නේ කියන්නේ. එතකොට දැන් හිතන්න දැන් මේ අපි මේ ඉන්න ශාලාව ඇතුලේ වටේටම ඔක්කොම රත් වෙලා ඇතුලේ ගිනි දැල් පිරීලා තිබ්බොත් එහෙම මොකද වෙන්නේ? මොකද වෙන්නේ? පිච්චෙනවනේ. හිතා ගන්න බෑ. ආන් ඔය වගේ කියනවා සංජීව ප්‍රථම මහා නරකය. එක මොහොතක්වත් නෑ ඇස්වැසිල්ලක්. හැම වෙලේම කායික වේදනා පිච්චීම. එතකොට පින්වතුනි මෙන්න මේ සංජීව නිරේ හතර පැත්තෙන් දොරටු හතරක් තියෙනවා කියනවා. එක දොරටුවක පැත්තෙන් තියෙනවා තව ඔසුපත් කියලා නිරේවල් හතරක්. ඒතර හතර දිශාවේ හතර ගානේ 16යි. එතකොට ඔසුපත් නරකාදී 16යි එක මහා නිරයකට. හරියට හර වෙසක් කූඩු හදලා පොඩි කූඩු එල්ලන්නේ වටේට නේ එල්ලනව නේද? ආන් ඒ වගේ නිරේ. අන්න එතකොට පින්වත්නි මේ ඔසුපත් නරකාදී වලත් අනන්ත දුක්. සමහර අය ගියපුවාම ඔය කාම මිත්‍යාචාරය එහෙම හැසිරීලා ගියපුවාම යමපල්ලෝ 4 දෙනෙක් ඇවිල්ලා අත් දෙකෙනුයි කකුල් දෙකෙනුයි අල්ල ගන්නවා. තව දෙන්නෙක් ඇවිල්ලා රත් වෙච්ච අඟුරු වෙච්ච කියතක් අරගෙන එනවා. අර ලී කපන හරස් කියතක්. අරගෙන ඇවිල්ලා ඔළුවට තියලා ඔළුව ගාව ඉඳලා ලී කොටයක් වගේ ඉරනවා.
එතකොට කැපෙනකොට මොලේ මස් කෑලි ගැලවි ගැලවි එනවා අර කියත් තලවලට. ඔහොම බෙල්ල මැදින් පපුව මැදින් පලාගෙන යනවා. මේක ගෑවෙනකොට පිච්චෙනවා. ඒ තරම්. පින්වත්නි බඩ හරියට කපනකොට ඔළුව හරිය ආයෙත් සම්බන්ධ වෙලා. මේ පැත්තෙන් පළල ඉවර වෙනකොට ආයෙත් හිටියා වගේ. ආයෙත් පටන් ගන්නවා මුල ඉඳලා. ආයෙත් පලනවා. ඔය වගේ කෝටි වාරයක් විතර පලනවා. මැරෙන්නේ නැහැ. ඇයි මැරෙන්නේ නැත්තේ? කර්මය ඒ තරම් බලවත්. සමහර නිරේවල් තියෙනවා. ඔසුපත් නිරේවල්. ඒවට ගියපුවාම දෙපැත්තම කැපෙන කඩුවක් බස්සනවා කටට. ඔය එහෙම යන්නේ ඔය සමහර කට්ටිය වැරදි වැඩ කරලා ඒ කියන්නේ ගිහි ජීවිතයේදී මහත්යාට හොරෙන්න ඕන වෙන හොර පුරුෂයන් එක්ක සම්බන්ධ වෙලා මහත්යා හොර ස්ත්‍රීන් එක්ක සම්බන්ධ වෙලා මහත්යා අහනකොට ඇත්තද කියලා නෑ මෙහෙම නෑ මම කියලා මොකද කරන්නේ? බොරු කියනවා. නෑ එහෙම කරනවද මම? ඔයා හැරනව වෙන කවුරුවත් මම පතන්නේ හැක් කරලවත් බලන්නේ කියනවා. ඕන තැනක දිවුරන්නම් කියලා බොරුවට දිවුරනවා. එහෙම දිවුරපු කට ඉන්නවත් දන්නේ මෙතන. ඔන්න ඉන්නවා නම් හිතා ගන්න දැන් Tamanට වෙන වැඩ. දෙපැත්තම පිච්චිච්ච අඟුරු වෙච්ච දෙපැත්ත කැපෙන කඩුවක් බස්සනවා කට ඇතුළට. බස්සලි වෙලා පින්වත්නි අර කඩුව කරකවනවා. කරකවනකොට බඩවැල් කැපෙනවා. පෙනහැලි කැපෙනවා. දිව කැපෙනවා. තොල්පට කැපෙනවා. දත් කැපෙනවා. කෑ ගහනවා. ඔන්න පින්වතුනි දුක්. නොයෙක් ඔසුපත් නරක ආදී තියෙනවා. තනුකර අසුචි පිරිච්ච නරක ආදී තියෙනවා. සමහර නරක ආදී වලට වැටුනහම ඒ වගේ චූටි සත්තු ඉන්නේ. පණුවෝ ඉන්නේ. ඒ පණුව ඇවිල්ලා ඇඟේ පුරාම වැහෙනවා. වැහෙනකොට ඒ පණුව මොකද කරන්නේ? හම සිදුරු කරගෙන මස් සිදුරු කරගෙන නහර සිදුරු කරගෙන ගිහිල්ලා ඇටස් සිදුරු කරගෙන ගිහිල්ලා ඇට මිදුළු කනවා කියනවා. කෑ ගහනවා. අනන්ත වේදනාවෙන් සමහරු කටුගහේ යවනවා. සමහරුගේ කටට ලෝදිය වක් කරනවා. දැන් මේ මහා නිරයක් ඇතුලේ දුක් විඳ ඉඳලා ගිනි දැල් වලින් පිච්චි ඉන්නකොට රෑතින් පේනවා අර දොරටු හතරෙන් එකක්. මෙයා මොකද කරන්නේ? මේකෙන් පනින්න කියලා දුවගෙන යනවා. අවුරුදු ගාණක් දුවනවා. පිච්චි දුවනවා. දුවගෙන යනවා. ගිහින් ඔන්න ඈතට යනකොට දොරටුව ලං වෙනකොටම පේනවා එතනින් පනිනවා. පනිනකොට ඔන්න වැටෙනවා ඔසුපත් නිරේකට. දැන් ඒක අඟුරු වල කරිට වඩා ඒකෙ පිච්චෙනවා. ඒකෙන් ගොඩ වෙලා දුවනවා. එතකොට ඈත් දැන් මෙයා පිපාසයේ දුවනවා. එතකොට ඈතින් පේනවා ගංගාවක් ගලනවා පේනවා. මෙයා වතුර පිපාසෙ හින්දා අර පිච්චිලා ඇඟ දැවෙන හින්දා මෙයා මොකද කරන්නේ? දුවගෙන යනවා වේතරණී නදියට. වේතරණී නදියට දුවගෙන යනවා. ඒ හැම තැනම තියෙන්නේ අඩිය තියන්න බෑ. හරියට අපි අර රත් වෙලා ඉන්න වෙලාවක මහපාරේ යනකොට කකුල් පිච්චෙනවා වගේ මොකද කරන්නේ? ඒකින්ද මෙයා දුවගෙන කියලා පනිනවා වේතරණී නදියට. මෙයාට පෙනෙන්නේ හරියට මේක නිල් පාටට කර්මෙ හින්දා. හැබැයි තනිකර පිරීලා තියෙන්නේ මොනවද? ලෝදිය. තනිකර ලෝදිය පිරීලා තියෙන්නේ. දැන් මේකට පැන්නම ජබක් ගාලා මෙයා මේකේ යටට යනවා. ගොඩෙන්ට බැරුව අර සැඩ පහරට අහු වෙලා ගසාගෙන යනවා. ගොඩෙන්ට එනකොට යමපල්ලෝ මොකද කරන්නේ? උල් තියාගෙන ඉඳලා අනිනවා.
ඔළුවට අනිනවා, අත්තලට අනිනවා, පපුවට අනිනවා, එන්ට දෙන්නේ නැහැ උඩට. ඔන්න එතකොට පින්වත්නි ඔය වගේ තියෙනවා මහා නරක 8කුයි එකකට වටේට ඔසුපත් නරක ආදි 16 ගානේ කීයක්ද ඔක්කොම? 16 ඒ 8ක් 100 පුතා කීයද? 180යි. 128යි. එතකොට ඔසුපත් නරක ආදී 128යි මහා නරක කීයද? 8යි. ඔක්කොම 136යි. අර ලෝයඩ සංග්‍රහයේ තියෙන වැටුණොත් 130ක් නිරේ. මීටත් වඩා භයානකකම තමයි මේවට ගියපුවාම. මම මේ වගේ ආයුෂ ගන්නත් පොඩ්ඩක් කියන්නම්. මෙයාලට මේ භාවනාවේ තියෙන වටිනාකම දැනගන්න. පින්වත්නි පෘථුවියේ ඉඳලා යොදුන් 15000ක් ගිය තැන ප්‍රථම මහා නිරය සංජීව නිරයයි. මනුස්ස ලෝකේ අවුරුදු 9 ලක්ෂයක් සංජීව නිරයට එක දවසයි. අවුරුදු 9 ලක්ෂයක් සංජීව නිරයට එක දවසයි. එහෙනම් කොච්චර කාලයක්ද? ඒතර අපේ බුදුහාමුදුරුවෝ බුදු වෙන්න ඉස්සලා ගිය කට්ටියත් අද ඉන්නවා. හරි? ඊට නෙවෙයි කකුසඳ කෝණාගම කාශ්‍යප ඊටත් එහා විපස්සී බුදුහාමුදුරුවන්ගේ කාලේ වගේ ගිය කට්ටියත් තාම ඉන්නවා ඒ වගේ. අය ගොඩේමක් එහෙම නැහැ. ඒ මනුස්ස ලෝකයේ අවුරුදු 9 ලක්ෂයක් එහෙට එක දවසයි. ඒ වගේ දින 30ක් එහෙට මාසෙයි. ඒ වගේ මාස 12ක් එහෙට අවුරුද්දයි. ඒ වගේ අවුරුදු 500ක් සංජීව නිරේ ආයුෂ කියනවා. එතකොට මනුස්ස ලෝකේ ආයුෂ වලින් හිතා ගන්නත් බෑ. ආයේ ඔන්න සත්තු මරපු කට්ටිය යන තැන්. දැන් යන්න ලැහැත්ති වෙන්න. මඳුරෝ තලලා තියනවනම් පුතා ලැහැත්ති වුණාට කමන්නේ නැහැ. හොරගම් කරලා තියනවනම් මම මේක චුට්ටයි කියන්නේ නිරේවල් 126 ගැන කියන්න කිව්වොත් එහෙම මට මේ භාවනා වැඩසටහන සතිපට්ඨාන නෙමෙයි කරන්න වෙන්නේ නිරේ විස්තරේ. දවස් 50ක්වත් යනවා ඒකට. ඉතින් ඒකින්ද චුට්ටක් විතරක් කියනවා. මෙයාලට දැනගන්න බය වෙන්න මේ භාවනාවේ තියෙන වටිනාකම නිවන් මාර්ගයේ තියෙන වටිනාකම කියන්නේ. එතකොට පින්වතුනි ඔන්න ඕක තමයි ස්වභාවය. එතකොට කියනවා සංජීවයේ ඉඳලා යොදුන් 15000ක් ගිය තැන තියෙන සංඝාතය. ඒකේ ආවිෂ කියනවා සංජීව නිරේ එක දවසක් වෙන්නේ අපේ අවුරුදු 9 ලක්ෂයක්. එතකොට සංජීව නිරේ එක දවසයි. ඒ වගේ ඒවා දින 4ක් සංඝාතයට එකයි එක දවසයි. ඒ වගේ ඒවා 30ක් මාසෙයි. ඒ වගේ මාස 12ක් අවුරුද්දයි. ඒ වගේ අවුරුදු 1000ක් ආවිෂයි කියන. ඊළඟට එතනින් එහාට එකේ නිරේ ඉඳලා 4 දින 4 ගානේ වැඩි වෙනවා එහාට. ඒක හදලා ගන්න එතකොට සංජීවේ අවුරුදු 500යි නිරේ ආයුෂ. සංඝාතේ 1000යි. රෞරවේ කාලසූත්‍රේ 2000යි. රෞරවේ 4000යි. මහා රෞරවේ 8000යි. තාපේ 16000යි. නිරේ ආයුෂ වලින්. ඊළඟට ප්‍රතාපයේ අන්තක් කල්පයයි. අවීචයේ මහා කල්පයයි කියන. අන්තක් කල්පයක් කියන්නේ මිනිසුන්ගේ අවුරුදු ආයුෂ අවුරුදු 10 ඉඳලා අවුරුදු අසංඛේය දක්වා නැගලා ගිහිල්ලා ආයුෂ ආයෙත් අවුරුදු 10ට බහිනකම් පවතිනවන යම් කාලයක් ඒකට කියනවා අන්තක් කල්පය කියලා. අසංඛේය කියන්නේ පින්වත්නි සංඛ්‍යා කරන්න බැරි හින්දා අසංඛේය කියන්නේ. අසංඛේය කියන්නේ 1.140යි අසංඛේය කියලා කියන්නේ. ගාන හදාගන්න ගෙදර ගිහින් හරි කමන්නේ. එතකොට ඔන්න අසංඛේයයට අවුරුදු 10 ඉඳලා නැගලා අසංඛේයයට ගිහලා
අසංකේයයේ ඉඳලා අවුරුදු 10ට බැස්සහම මිනිසුන්ගේ ආයුෂ. ඒකට කියනවා අන්තක්කල්පයක් කියලා. ඒතර අන්තක්කල්පයට වඩා වැඩි මොකද්ද? මහා කල්පයක්. එහෙනම් නිරේ ආයුෂ මහා කල්පයයි. දැන් දේවදත්ත මහා කල්ප 4ක් ඉන්නවා. කොහොමද එතකොට? පුළුවන් නම් කරගන්න තියෙන ඔය වගේ එකක්. යන්න ඕන නම්. ආයිතින් ගැලවීමක් නන්නේ. මෛත්‍රී බුදුහාමුදුරුවෝ නෙවෙයි. තව බුදුරු 100ක් පහළ වුණත් අපිට එන්නවත් හම්බෙන්නේ. දැන් එතකොට මේ සමාජ දිහා බලනකොට කොහමද? 100ක් ගත්තොත් ඔය 100න් සත්තුන මරණ කී දෙනෙක් ඇද්ද? මඳුරෙක්වත් උගුණෙක්වත් මකුණෙක්වත්. හොරකම් නොකරන, ආයතා කාමසේවනේ නොහැසිරෙන, බොරු නොකියන, මත්පැන් මත්කුඩු පාවිච්චි නොකරන. ඔන්න. ඊ ආව එක්කෙනෙක් මානවෙන්ට ආරන්නට. එකලා ගියා. මෙයා ගෙදර ගිහිල්ලා එන්නම් කියලා ගියේ. ඇයි මහානවෙන්ට ආවේ කියලා කිව්වහම දැන් මෙයා කසාද බැඳලා ඉන්නවා, අවුරුදු 5ක දරුවෙකුත් ඉන්නවා, නෝනා වෙන එක්කෙනෙක් එක්ක සම්බන්ධ වෙලා. ඒ සම්බන්ධතාවයේ තියාගෙන ඉඳලා රස්සාවකට යනවා කියලා අර හොර මිනිස්සුත් එක්ක මාස 2ක් විතර ඉඳලා ඇවිල්ලා තියෙනවා. ඔක්කොම අහුවෙලා ඉතින් අතට. දැන් ඉතින් ආව තරහට මෙයා මොකද කළා තියෙන්නේ? ගත්තලු කතුරු අනින්ට හැදුවලු ඇන්නේ නැල්ලු. ඒ තරහට ගිහින් කොණ්ඩේ කැපුවලු කොටටම. ඔක්කොම කොණ්ඩේ කපලා දැම්මලු. ඒකලා කතුර පැත්තකින් තියලා හුද්දට ගුටි බැට දුන්නලු. මෙයාම කියන ඇවිල්ලා. දැන් ඊට පස්සේ මරන්නම හිතුනලු මරුවේ නැල්ලු හැබැයි. හොඳ වෙලාවට මරලා නැත්තේ. දැන් නෑ. මරුවා නම් මෙයාට ආයි මාන වෙන්න පුළුවන්ද? ඈ? බෑ. මං නම් කිව්වා ඔයාට හොඳක් වෙලා තියෙන්නේ හැබැයි. හොඳක් නෙවෙයි? හොඳක්. ඇයි? මෙයාට මේ කලකින් පහළ වෙච්ච බුද්ධ ශාසනයක් ලැබෙන්නේ බොහොම කාලෙකින්. ඉතින් ඒකේ එක දවසක් හරි පැවිදි වෙලා සිල් ගුණ දම් පුරා ගන්නට ලැබීම අනන්ත කාලයක් සැපය හිතසුව පිණිස හේතු වෙනවා. ඉතින් මේ නිරේ අපායේ දුක් දන්නවනම් මේ ලෝකේ ඉන්න මිනිස්සු ඔක්කොම මහාන වෙනවා. ඇයි ගැලවෙන්න තියෙන එකම තැන බුද්ධ ශාසනය විතරයි. සීල විතරයි. ඒතර ගිහිව අවංකව සිල් රකින්න බෑ. කොයි න්‍යායෙන් හරි කැඩෙනවා. පන්සිල්වත් බොහොම අමාරුයි රකින්න. ගෙදර නෝනයි මහත්තයයි දෙන්නම ධර්මයේ දන්නවා නම් ධර්මයට ලැබි නම් පුළුවන්. හැබැයි සමහර තැන්වල මහත්තයා ලැබි නෝන ලැබි නෑ. සමහර තැන්වල නෝන ලැබි මහත්තයා ලැබි නෑ. එහෙම තමයි යන්නේ. කලාතුරකින් තමයි දෙන්නම ධර්මයේ තුල යන්නේ. ඉතින් අන්න ඒක නිසා පින්වතුනි මේ ලෝකෙ දිහා බලනකොට මට නම් මහා දුකක් ඇති වෙනවා. මහා අනුකම්පාවක් ඇති වෙනවා. ඇයි ඔය වගේ තැනකට ගිහින් වැටුණොත් කාට කියන්නද ආයේ? මෙච්චර පිරිසුදු බුද්ධ ශාසනයක් ලැබිලා, මෙච්චර මනුස්ස ජීවිතයක් ලැබිලා, ඒවා ගැන දන්නේ නැතුව ඇහැ කන නහය දිවකය මන පිනවමින් ඉඳලා වැටුණොත් එහෙම දුක් විඳින්න වෙනවා. දැන් දෙව්දත් නැමැති අසත්පුරුෂයාගේ ඇසුර නිසායි අජාසත් රජුරෝ නිරේ ගියේ. අපායේ ගියේ. නැත්තම් සෝවාන් වෙන්න භාග්‍ය තිබුණා. ඒතර මේ ලෝකෙත් ඉන්නවා බොහෝ සත්පුරුෂයෝ. හැබැයි අසත්පුරුෂ සේවනය නිසා ඔවුන්ගේ ඒ සත්පුරුෂ ගති වහගෙන ඉන්නේ. අන්න එහෙනම් පින්වත්නි මෙන්න මේ නිරේකකට වැටුණු අනන්ත කාලයක් දුක් විඳින්න. ඒ වගේම තමයි ඊළඟට പ്രേත ලෝකේ. සමහර പ്രേතයෝ ඉන්නවා පරදත්තූපක ජීවි ආත්ම භාව. ඒ කියන්නේ අනුන්ගෙන් දෙන දෙයක්කින් තමයි යැපෙන්නේ. සමහර പ്രേතයෝ ඉන්නවා බුප්පිපාසික. ඇඟ යොදුන් ගානක් විශාලයි. කණ්ඩ බොණ්ඩ තියෙනවා හැබැයි උගුර ඉදිකට සිදුරක් වගේ. ඉතින් කන්ට බෑ වේදනාවෙන් කෑ ගහනවා. සමහර ප්‍රේතයෝ ඉන්නවා ඇතුළත පිච්චෙනවා කයේ පිටත පිච්චෙනවා අනන්ත වේදනාවෙන්. සමහර ප්‍රේතයෝ ඉන්නවා කක්කොට්ටන්ගේ අවයව වගේ ඇස් ගෙඩි එළියට නෙරිලා
බඩ එක පැත්තකින් එළියට ඇවිල්ලා අවයව එළියට නෙරිලා කෘෂ වෙලා නහර ලිප්පිලා ගිහිල්ලා කට තියෙන්නේ හිස මුදුනේ. කණ්ඩ ගියාම ඔළුව පාත් කළා තමයි කණ්ඩ වෙන්නේ. කෙලසොටු සෙම ටිකක්වත් කණ්ඩ ලැබෙන්නේ නැහැ කියන. උපනොත් പ്രേතව පව්කොට නොපනත් කලෙකත් නොලැබෙයි සෙම්සොටු පමනත් උගුරත් නොතැඹෙයි සුරගඟ වැටුනොත් කියලා ආදි වශයෙන් අපි අහලා තියෙනවා. ඉස්කෝලේ යනකොට කටපාඩම් කරලා තියෙනවා. പ്രേත ලෝකේ ඉපදුනහම කෙලසොටු සෙම ටිකක්වත් ලැබෙන්නේ නැහැ. සමහර ප්‍රේතයෝ ඉන්නවා සුරගංගාව වැටුනොත් කටට ඒ පිපාසය හිඳෙන්නේ නැහැ. එවන් ප්‍රේතයෝ ඉන්නවා. අන්න එහෙනම් පින්වතුනි අපිට පෙනෙන ලෝකයට වඩා නොපෙනෙන ලෝකය අනන්තයි. ඊළඟට තිරිසන් අපාය ගත්තාම තිරිසන් අපායේ විචිත්‍රයි හැබැයි අනන්ත දුක් විඳිනවා. ඡන්දා දේසා බය මෝහ අගති නිසා ඉන්නේ. හැම තිරිසන් සතෙක්ම. ඊළඟට අසුරයෝ කියන්නේ යක්ෂයින්, වේමානික අසුරාදී අසුරයින්. මහා මෝද ඇසුරු කොට පර්වත ඇසුරු කොට ඉන්න යක්ෂයින්. එතකොට මේ තැනකට ගියොත් එහෙම අනන්ත කාලයක් දුක් විඳින්න වෙනවා. අන්න එහෙනම් මේ කියන මනුස්ස ලෝකේ පටන් නිරේ දක්වා පවතින මේ දුක් ඔක්කොම විඳින්නේ මොකද්ද හේතුව? මොකද්ද හේතුව? මොකද්ද හේතුව? හේතුව දුස්සීලකම. කයෙන් වැරදි වැඩ කිරීම, වචනයෙන් වැරදි වැඩ කිරීම, සිතින් වැරදි සිතුවිලි හිතීම. ඔබ වුණත් අද ඒ ආකාරයෙන් නම් ජීවත් වෙන්නේ ඔබට ඒ දුකමයි. මේ දැක්ක නිසා බුදු පියාණන් වහන්සේ උන්වහන්සේගේ හදවතේ ඇති වුණ කරුණාව. කරුණාව ඇති වෙලා කියා දුන්න සබ්බ පාපස්සා කරනවා. දුස්සීලකම පදනම් කරගෙන පව්කම් කරන්න එපා. දුස්සීල වෙන්න එපා. අනුපුබ්බ සික්ඛා හොඳට සිල්වත් වෙන්න. සීලේ ආනිසංස අප්‍රමාණයි. දිව්‍ය සැප, මනුස්ස සැප. දිව්‍ය ලෝකවල ඉපදිලා අනන්ත සැප ලබන්න පුළුවන්. මනුස්ස ලෝකවල ඉපදිලා අනන්ත මනුස්ස සම්පත්තියෙන් ලබන්න පුළුවන්. ඉතින් මන් දිව්‍ය ලෝකයේ තියෙන ආනිසංස පක්ෂය කියන්න යන්නේ නැහැ. ඒවා සීල ආනිසංස වශයෙන් ලැබෙන දේවල්. මේ මිනිස්සෙක් වෙලා අපි ඉපදුනේ ගියාත් මේ සිල් රැක්ක හින්දා. හොඳට අතපය ඇති, කණ්ඩ බොණ්ඩ ඇති, යාන වාහන ඇතුව, ඇඳුම් පැළඳුම් ඇතුව මේ හොඳ ජීවිත ලැබුණේ පුරාණ සීලේ විපාකමයි. ඔබ අද සීලය අතහැරියොත් ඉදිරියේදී ඔබට අනන්ත දුකකට වැටෙන්න වෙනවා. එහෙනම් අද ආරක්ෂා කරන සීලයට වඩා එහාට, එදා රැකූ සීලයට වඩා එහාට සීලය වඩා ගන්න උත්සාහ කරන්න. හැබැයි පින්වත්නි, දෙව්ලොව ඉපදුනත් එය අජර නොව අමර නොව. එතන ජරා මරණයි. ඒකෙම චුත වෙන්න වෙනවා. එහෙනම් එකම දේ, එකම සැනසෙල්ල අමා මහ නිවනයි. ඉතින් බුදුරජාණන් වහන්සේලා ලොව පහළ වෙලා පමණයි මේ නිවන කියන කාරණයක් අවබෝධ කරගෙන දේශනා කරන්නේ. දිව්‍ය ලෝකෙ ඉපදුනත්, මනුස්ස ලෝකෙ ඉපදුනත් ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස කියන සංසාර දුක පවතිනවමයි. අපායට සාපේක්ෂව දිව්‍ය මානුෂ ලෝක සැපයි. හැබැයි අත් දුකයි. එහෙනම් පින්වත්නි, යම් තැනක දෙකම සැපක්, ඒ සැප නිවනයි. නිබ්බානම් පරමං සුඛං. පරම සැප නිවනයි. නිබ්බානම් පරමං වදන්ති බුද්ධා. බුදුවරයෝ නිවන මුතුන් යයි දේශනා කරත්. අන්නෙම නිසා මේ නිවන අවබෝධ කර ගැනීම පිණිස තියෙන ඒකායන ඈම්බික්කවේ මග්ගෝ, මහණෙනි, තියෙනවා නම් එකම මග මොකද්ද? චත්තාරෝ සතිපට්ඨාන. සතර සතිපට්ඨාන. එතකොට මේ සතර සතිපට්ඨානේ උන්වහන්සේ ප්‍රධාන කාරණා හතරක් යටතේ තමයි භාවනාව විස්තර කළේ. මොනවාද හතර? කායානු පස්සනාව, වේදනානු පස්සනාව, චිත්තානු පස්සනාව හා ධම්මානු පස්සනාව. එතකොට අපි ප්‍රගුණ කරමින් යන්නේ කායානු පස්සනාව.
එතකොට කායානුපස්සනාවේ භාවනා දෙකක් අපි කළා නේද? මොනවද දෙක? ආනාපාන සතියයි ඉරියාපතයයි. දැන් අපිට අද තියෙන්නේ සතර සතිපට්ඨානයේ තියෙන තුන්වෙනි භාවනාව ගැන ඉගෙනගෙන කරන්න. මොකද්ද? සම්පජාන භාවනාව. සම්පජඤ්ඤ භාවනාව. සති සම්පජානය කියලා කියනවා, චතු සම්පජානය කියලා තියෙනවා. අන්නේ සම්පජඤ්ඤ භාවනාව වඩන්න ඕන. ඉතින් ඒ සම්පජඤ්ඤ භාවනාව ගැන සාකච්ඡා කරන්න පෙර අපි මුලින්ම කළ යුත්තේ මුල්ම භාවනාව ටිකක් දුර කරලා සිත මදකට හෝ තැම්පත් කරගෙන ඉන්න එක වටිනවා. දැන් මෙයාලට අපාය ගැන චුට්ටක් විතර අහලා ඩිංගක් බයක් එහෙමත් දැන් ඇති වෙලා තියෙන්නේ මේ වෙලාවේ. නැද්ද? තියනවාද? ඇතිලා තියෙන වෙලාව. දැන් භාවනා කරොත් ටක් ගාලා සමාධිය වැඩෙනවා. ඉන්නේ බයින්නේ නේ? හරි. ඒකින්ද අපි ආනාපාන සතිය ටික වෙලාවක් කරලා ඉතින් පස්සේ සම්පජඤ්ඤ භාවනාව ගැන සාකච්ඡා කරමු. ඉතින් අලුත් පිරිසක් ඉන්න බව පෙනෙන හින්දා මම මේ ආනාපාන සතිය කරන්න ඕන ආකාරය කෙටියෙන් කියා දෙනවා. මේ භාවනාව කරනකොට සුවිශේෂයෙන්ම උඩුකය කෙලින් තියෙන්න ඕන. උඩුකය කෙලින් කිව්වහම ඉනෙන් උඩ කය කොන්ද හොඳට කෙලින් තියෙන්න ඕන. යටි කොටස පුටුවක හෝ බිම පහසු ආකාරයෙන් අද්ද පරියන්කෙන් හෝ බද්ද පරියන්කෙන් වාඩි වුණාට වැරද්දක් නැහැ. අත් දෙක වම් අත උඩින් දකුණු අත තියලා භාවනාව ආරම්භ කරපු වෙලාවෙ ඉඳලා අවසන් වෙනකන් ඇඟේ කැක්කුම් එයි, වේදනාවයි, අපහසුකම් වෙයි. ඒ මොනම ආවත් ඇඟිල්ලක්වත් සොලවන්නේ නැහැ. මොනම දෙයක් ආවට ඇඟිල්ලක්වත් සොලවන්නේ නැහැ. තමන්ගේ සිත නාසිකාග්ගේ කෙළවරේ තැම්පත් කරගන්න. මෙතන සිත තියාගෙන උඩට හුස්ම එනකොට ආස්වාස කියලා මෙනෙහි කරනවා. පහළට එනකොට ප්‍රාස්වාස. ආස්වාස ප්‍රාස්වාස ආස්වාස ප්‍රාස්වාස. හොඳට හුස්ම දිහා බලාගෙන හිතන්නේ. ඒතර ආස්වාස ප්‍රාස්වාස මෙනෙහි කරනවා. එහෙම මෙනෙහි කර යනකොට මේ හුස්ම ටික වෙලාවක් උඩට එනවා, ටික වෙලාවක් පහළට එනවා. ආන් එකට කියනවා දිග හුස්ම කියලා. එතකොට මොකද්ද හිතන්නේ? මෙතනින් පටන් ගන්නකොටම ආස්වාස කියලා හිතනවා, බලාගෙන ඉන්නවා. ඉහළට ගිහින් නතර වෙනකොටම දිගයි කියලා හිතනවා. පහළට එනකොට ප්‍රස්වාස කියලා හිතනවා. පහළට ඇවිල්ලා බලාගෙන ඉන්නවා. ඇවිල්ලා නතර වෙනකොට දිගයි කියලා හිතනවා. දිග හුස්ම විනාඩි 5ක් 10ක් වගේ වැටෙනවා. දිග හුස්ම දකිමින් භාවනා කරනවා. කරගෙන යනකොට මේ හුස්ම කෙටි වෙනවා. ඉක්මනට ඉහළ පහළ යන්න පටන් ගන්නවා. එතකොට මොකද්ද හිතන්නේ? කෙටි හුස්ම. ආසස කෙටි හුස්ම භාවයේ දකිමින් කෙටි බව මෙනෙහි කරනවා. කෙටි හුස්මත් දකිමින් මෙනෙහි කරමින් භාවනා කරනවා. ඒකත් බලාගෙන ඉන්නකොට මේ හුස්ම අඩු වෙනවා. අඩු වෙලා සියුම් වෙලා ඉහළ පහළ යන්න පටන් ගන්නවා. ආන් එකට කියනවා සංසිඳීම කියලා. ඒ සංසිඳීම හොඳට අත්විඳිමින් භාවනා කරනවා. ඊට පස්සේ සමාධිය ගොඩ නැගුණාම පළවෙනි ධ්‍යානය කියලා මෙනෙහි කරමින් වඩලා දෙවෙනි ධ්‍යානෙට අදිෂ්ඨාන කරලා දෙවෙනි ධ්‍යානය කියලා මෙනෙහි කරනවා. එහෙම දන්න කට්ටිය හතරවෙනි ධ්‍යානෙටම යන්න දන්නවනේ. දන්න කට්ටිය කරන්න අලුත් කට්ටිය හුස්ම අරමුණම පමණක් හෝ දකිමින් ආනාපාන සතිය වඩන්ට චතුර්ථ ධ්‍යානයට හෝ ධ්‍යානවලට යන්න දන්න කට්ටිය අපි පෙර වැඩසටහන් වලදී කියා දුන්න විදිහට ධ්‍යානයට භාවනා කරගන්න කියලා මතක් කරනවා. දැන් එහෙනම් ආරම්භ කරමු. භාවනා ආරම්භයට පෙර භාවනා පූර්ව කෘතිය තියෙනවා කරන්න.
හොඳට කොන්ද කෙලින් කරන පහසුවෙන් වාඩි වෙලා ඇස් පියාගන්නට අත් දෙක අරගෙන හිස මුදුනෙන් තියලා වැඳගෙන ස්වාමීන් වහන්සේ කියන විදිහට කියමින් පූර්වක්‍ෘතිය කරමු. ඒ භාග්‍යවත්තු අරහත්තු දස බලධාරී සර්වඥ බුදුරජාණන් වහන්සේට මාගේ නමස්කාරය වේවා. ඒ භාග්‍යවත් වූ අරහත්තු දස බලධාරී සර්වඥ බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරන ලද්දා වූ නෛර්යානික ධර්මයට මාගේ නමස්කාරය වේවා. ඒ භාග්‍යවත් වූ අරහත්තු දස බලධාරී සර්වඥ බුදුරජාණන් වහන්සේගේ ඖරස පුත්‍ර බඳු වූ අෂ්ටාර්ය පුජ්‍යල මහා සංඝ රත්නයට මාගේ නමස්කාරය වේවා. අනවරාග්‍ර වූ සංසාරයේ බුදු පසේ බුදු මහරහතාණන් වහන්සේලා ඇතුළු ආර්යයන් වහන්සේලාට ආර්ය ධර්මයට ආර්ය මහා සංඝ රත්නයට සිල්වත් ගුණවත් උතුමානන්ට වැඩිහිටි ගුරුවර දෙමව්පියන්ට භාවනා මාර්ගවලට භාවනා කරන අයට භාවනා දෙන ගුරුවරුන්ට කිසියම් වූ කෙනෙකුට මාගේ සිත කය වචන යන තිදොරින් දැන හෝ නොදැන සිදු සියලුම වැරදිවලට පළමුවද දෙවනුවද තෙවනුවද මට සමාව ලැබේවා. මට සමාව ලැබේවා. මට සමාව ලැබේවා. මාගේ ජීවිතය උතුම් බුද්ධ රත්නයට බුද්ධ පූජාවක්ම වේවා. මාගේ ජීවිතය සීසත් ධර්මයට ධර්ම පූජාවක්ම වේවා. මාගේ ජීවිතය ආර්ය මහා සංඝ රත්නයට සංඝ පූජාවක්ම වේවා. කියවන්න එපා, මේ කවිය අහගෙන ඉමු. බුද්ධ රත්නය නමාමි බුදු සිසිල සිංහදවත තෙමා. ධම්ම රත්නය නමාමි ධම් සිසිල සිංහදවත තෙමා. සංඝ රත්නය නමාමි ගුණ සිසිල සිංහදවත තෙමා. ත්‍රිවිධ රත්නය නමාමි දෝ සාවෙතොත් අයදිමි සමා. ඇස් දෙක පියාගෙන මත් දෙක අරගෙන වම් අත උඩින් දකුණු අත තබා ගන්න.
තමන්ගේ සිත නාසයට යොමු කරගන්න. එක්වරක් තදින් හුස්මක් ඉහලට ගන්න පෙනහැලි පිරෙන්ට. ඇරගෙන ක්‍රමයෙන් පහළ යන්න ආරන්න. තැන් හිතල හුස්මාදින්ට එපා හෙලන්ට එපා. ඉබේ වැටෙන හුස්මාදුනමින් හුස්ම දීර්ග බව හුස්ම කෙටි බව හුස්ම සංසිදී මදුනමින් භාවනා කරන්න. ධ්‍යානාදයට යන්ට දන්න කට්ටය චතුර්ථ ධ්‍යානය දක්වාම භාවනා වඩාගන්න.